සජිත් ක්‍රිකට් ගහනවා, ෆුට්බෝලුත් ගහනවා, බාස්කට් බෝලුත් ගහනවා, ටේබල් ටෙනිසුත් ගහනවා, පියානෝ වාදනය කරනවා, ගිටාර් ගහනවා, ඩ්‍රම් සෙට් එකත් ගහනවා, සින්දුත් කියනවා, කැමරාකරණේ ෆොටෝස් ගහනවා, බසුත් එලවනවා, හොඳට ඉංග්‍රීසිත් කතා කරනවා, දේශපාලන පක්ෂයක් හදලා ඒකේ නායකත්වයක් දරනවා. ආණ්ඩුවට කාලයක් දුන්නා. ඒ කාලය තුල අපි බැලුවා ජනතාව වෙනුවෙන් කිව් පොරොන්දු ඉෂ්ට කරයි කියලා කිසි දෙයක් ඉෂ්ට කරේ නෑ. ඉෂ්ට කරන්නෙත් නෑ. ආණ්ඩුව ගෙදර යවන පළවෙනි වෙඩිමුරේ නොවැම්බර් 21 වෙනිදා නුගේගොඩින් පටන් ගන්නවා. පක්ෂයක් විදියට ඔබතුමාලා ඇයි නාම යෝජනා දුන්නේ? මැතිවරණ නීතියට අනුව චෝදනා ඔප්පු වෙලා නැති කෙනෙකුට දේශපාලන පක්ෂයකට දෙන්න බැරිද නාම යෝජනා? හැබැයි එතුමාට චෝදනා පමණක් නෙවෙයි. එතුමා වැරදිකරුවෙක් වෙලා තියෙන අවස්ථා තුනකදී. හරි. අත්හිටුවපු සිර දඬුවම් ලැබුත් අත්හිටුවපු සිර දඬුවම් තියෙනවා. ඒක දඬුවම. හරි. ඔහු වැරදි කරලා ඇති. දැන් ඔබ කියන දඬුවම් ලැබලා තියෙනවා. හරි. ඔහුට තීරණයක් ගන්නවා නම් මං මෙතනින් පස්සේ මේවා කරන්නේ නෑ කියලා. ඔහු අතීතයේ වැරදි කරලා තිබුණත් අලුත් මිනිහෙක් විදිහට මේ වැඩේට ඇවිල්ලා එකතු වෙනවා කියලා කියද්දි දේශපාලන පක්ෂයක් ලෙස ඔහුට අවස්ථාව දීමේ මං වරදක් දකින්නේ. ජනතාව එයාව පත් කරලා තියෙනවා. එහෙනම් දැන් මං අහනවා ආයේ පක්ෂයක් ලෙස නාම යෝජනා දීම වැරදිද? වැරදි නෑ. හොයන්න දෙයක් නෑනේ. ජනතාව විසින් පත් කරලා එවනවා වැඩි ප්‍රතිශතයකින් ජයග්‍රාහකයව. නමුත් මේ පත් කරන්නේ සභාපතිවරයෙක්. අපි තීරණය කරනවා ප්‍රතිශතය අනුව තමයි මේක ලබා දෙන්නේ. ඔව්, සභාපතිවරයා තෝරන්නේ ජනතාව නෙමෙයි. හරි. ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන්ගේ, ඒ කියන්නේ මුළු ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයේම මන්ත්‍රීවරුන්ගේ වැඩිම විශ්වාසය ලබාගත හැකි පුද්ගලයා සභාපතිවරයා බවට පත් වෙනවා. හැබැයි ඒක යෝජනා කරන් නම් කරන්නේ පක්ෂයෙන්නේ. මේ මන්ත්‍රීවරුත් ඔහු තමයි සුදුසු පුද්ගලයා කියලා තෝරගන්නවා. ඔබට පේනව නේද මෙතන ප්‍රශ්න ගොඩක් තිබිලා තියෙනවා ආණ්ඩුව පැත්තෙන් කියලා. අද වෙනකම් පැහැරගත්ත මන්ත්‍රීවරු දෙන්නා පැහැරගත්තේ කවුද කියලා හොයලා නෑ. වෙඩි තියපු එක. දැන් ඔය ඔක්කොම සිද්ධ වෙනකොට මේ සියලු දේවල් වලට ඔරොත්තු දෙන්න පුළුවන් මිනිහෙක් තමයි සභාපති ලෙස පත් කර යුත්තේ. එතකොට ඔරොත්තු දිය හැකි පුද්ගලයෙක්. ඔරොත්තු දෙන්න ඉතින් මම අහන්නේ ඒ කියන්නේ ආණ්ඩුවේ. ඔරොත්තු දෙන්න පුළුවන් කොහොමද? ඒ කියන්නේ පාතාලේ නැත්තම් සංවිධාන අපරාධ. එනත් ඒ හින්දා ඒ කළු රාජ්‍ය නියෝජනය කරන මට්ටමේ හැකි රනිල් රාජපක්ෂ සාගලට එන්න කියලා සාගලට කියලා තියෙනවා මට ඕනේ මගේ ආරක්ෂිත සුරක්ෂිතව තියාගන්න මගේ ලිපි ලේඛන ටික අරගෙන යන්න මට බ්‍රීෆ් කේස් එකක් හදලා දෙන්න කියලා. මේ ඇත්ත කතාවක්. සාගල මේ වැඩේ බාර දුන්න හමුදාවට. දැන් හමුදාවේ උන්ටත් වෙන වැඩ නෑ, ජනාධිපතිගේ බ්‍රීෆ් කේස් හදන්න වෙලා තියෙන්නේ. දැන් මේ රටේ භාගයට භාගයක් අපේ රට නෙවෙයි දැන් මේ. භාගයකටත් වැඩිය පිට රට මිනිසුන්ට අයිති මේ රට. ඒ තරම් රට විකුණලා. එතකොට රටේ සුරක්ෂිත දෙයක් කියලා හංගන්න තියෙන ඉතින් බෝල දෙක තමයි. මට නම් වෙන මොකක්වත් තියා ගන්න බෑ. ඉතින් එතකොට බ්‍රීෆ් කේස් එක ඇතුලේ සාගල දීපු ඔය පෙට්ටිය ඇතුලේ කොහේ හරි රටකට යනකොට නම් ඔය ජිල් බෝල දෙකක් අරගෙන යන්න කියලා තමයි මට රනිල් රාජපක්ෂට කියන්න තියෙන්නේ. නේද? අන්තිමට හරිම හිරුනිකා පැන්නා. අපිට රටක් ඕනේ සර්, හංසයා. UN කියන්නේ හංසයා සර්. සර් එච්චරයි සර්. සර් එච්චරයි සර්. හංසයා දැනගන්න සර්. නායකයාට ජය වේවා. දහවෙනි විධායක ජනාධිපතිතුමාට ජය වේවා. දෙන්න බෑ සර්. එච්චරයි. හරි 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 හරි. හරි හරි. No, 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 no. සීනි බිම වැළුනහම, ඒ කියන්නේ සීනි බිම වැටුනහම කූඹින්ට ටෙලිග්‍රෑම් ගහන්න ඕනේ නෑනේ, කූඹි එතෙන්ට එනවා. ඒ වගේ තමයි විපක්ෂය එකතු වෙලා කරන මේ වැඩේදී විපක්ෂයට වගකීමක් තියෙනවා සියලු පක්ෂ එකට එකතු වෙලා මේ මහජන හඬට සහාය දෙන්න. ඒ වගේම රටක ප්‍රධාන විපක්ෂය කියන එක මනින්න එක මිනුම් දණ්ඩක් තමයි පාර්ලිමේන්තුවේ මන්ත්‍රී ආසන කීයක් තියෙනවද කියන එක. ඒ වගේම මහ පොළොවේ ආණ්ඩුව සම්බන්ධයෙන් මහජන විරෝධයක් ඇතිවෙච්ච වෙලාවක ඊට නායකත්වය දීමේදී ලබා දෙන දායකත්වයත් ඒක ප්‍රධාන මිනුම් දණ්ඩක් බවට පත් වෙනවා. ආවේ නැති වුණොත් සජබෙට දේශපාලනිකව ලොකු අවාසියක් වෙයි කියන එක තමයි අපිට පේන්නේ. ඉන්න ඕන කෙනෙක් ඉන්න තැනක හිටියේ නැත්නම් අවාසිය වෙන්නේ ඒ අදාළ පාර්ශවයට. සජිත් ප්‍රේමදාස ගරු විපක්ෂ නායකතුමාගේ දේශපාලන අධ්‍යාත්මය ඒ තරම් ගැඹුරෙන් මං කියවලා නැහැ. ඔවුන්ට හිතනවා ඇති මේ වේදිකාවට ආවොත් සමහර විටක Tamanගේ දේශපාලන අනන්‍යතාවයට ඒක හානියක් කියලා. ඒ වගේම අපි මේ අමාරු. රත්තපුරා පාරෙන් නගිනකොට ඒගොල්ලෝ හැටන් පැත්තෙන් ඇවිල්ලා උඩමළුවේදී හම්බෙන්නත් ඉඩ තියෙනවා. කොහොම හරි අපිට උවමනයි මේ වෙලාවේ මහජනයා විසින් නගන මේ හඬට නායකත්වයක් දෙන්න. මොකද උත්සවයක පළවෙනි අත්පුඩිය ගහන එක තමයි අමාරු වැඩේ. පළවෙනි අත්පුඩිය වැදුනහම චටපට චටපට ගාලා අත්පුඩිය උත්සව සභාව පුරා වදිනවා අනිවාර්යයෙන්. ඇටෙත් එක්කම පලා ගත්තා නම් තමයි හොඳ. දැන් මාව අඳුර ගන්න පුළුවන්ද? ඊළඟට නිකාබය. සමහරවිට මේ ඇස් දෙකයි මේ ඔක්කොම වැහිලා දැන් මාව අඳුර ගන්න පුළුවන්ද? දැන් මේ දවස්වල අපිට පේනවා රිය පදවනවා සමහර මුස්ලිම් කාන්තාවෝ. ඒගොල්ලන්ට කොහොමද ලයිසන් දුන්නේ? මොකද්ද මේ? ඇත්ත වශයෙන්ම අපේ මගේ ප්‍රතිපත්තිය නම් මං වෙනස් කරන්න කිසිසේත්ම සූදානම් නෑ. යන ඔබ ඍජුව ලබා දෙන පිළිතුර විපක්ෂ නායකතුමා ආණ්ඩුව දාලා ගියත් ඡන්දයකින් තොරව ඇවිල්ලා මේක බාර ගන්න මට සූදානමක් නෑ කියන එක. ආණ්ඩුව දාලා ගියයි කියන්නේ මේ ජනාධිපතිවරයාත් යනවා 159ත් ගෙදර යනවා. එහෙම මම නෙමෙයිනේ කියන්නේ කබීර් හෂීම් මන්ත්‍රීතුමා. මම කියන එකක් නෙමෙයි මං අහන්නේ. මොකද මේක හැමතැනම කතා වෙනවා. මේ ප්‍රබල නායකයන් කියනවා සජිත් ප්‍රේමදාස මහත්මයා දෙසැම්බර් මාසේ ජනාධිපති මේ රටේ මිනිස්සු බලනවා. ඒක කොහොමද වෙන්නේ? මම ඔබෙන් ඍජුව අහන්නේ ඔබ එවැනි අවස්ථාවකදී ජනාධිපති ධුරය බාර ගන්න මමත් ඍජුවම ඔබතුමාට උත්තරේ දුන්නා. ඔව්. මම ජනාධිපති වුණයි කියමු. ඔබ බාර ගන්න සූදානම් නෑ කියන්නේ. ජනාධිපති වුණයි කියමු. ඔව්. මූ හොල්මාන බඩුවක් මේ පිටව වාඩි කරන්න. එතකොට අයවැය කොහොමද පාස් කරගන්නේ පාර්ලිමේන්තුවේ බහුතරයක් නැතුව? ඒ කියන්නේ මම නෙමෙයි නේ නෑ නෑ මම මේ ඔබතුමාට දෙන්නේ ඔබතුමාට මම මේ ඍජු උත්තරේ දෙන්නේ. ඔව්. පාර්ලිමේන්තුවේ 159ක් 159ක් තියෙනවා. 159ක් ඉන්නවා. තුනෙන් දෙකක් ඉන්නවා. එතකොට පොඩ්ඩක් හිතලා බලන්න. ඔව්. මේ වගේ දෙයක් සිද්ධ වුණොත් කොහොමද ඒ දේ කරගන්නේ? ඒ නිසා මගේ ප්‍රතිපත්ති කිසිසේත්ම වෙනස් වෙලා නෑ. ඒ අනුව කබීර් හෂීම් මන්ත්‍රීවරයා කියන එක වෙන්නේ නෑ. මගේ ප්‍රතිපත්ති මම වෙනස් කරලා නෑ. දැන් ඔබ බලාගෙන බොරු කියනවා තොට. ඔබතුමාගේ ප්‍රතිපත්ති ඔබතුමා වෙනස් කරලා නෑ කියන්නේ ඔබතුමා ජනාධිපති ධුරයක් බාරගන්නේ නැහැ. වෙන දේවල් නොවන දේවල් ගැන අපි දන්නේ නැහැ. නමුත් මම මගේ ප්‍රතිපත්තිය බොහොම සක්සුදක්ෂව ඔබතුමාට පැහැදිලි කරා. දැන් ඔබතුමා දිගින් දිගටම මට කියනවා ඔබතුමා ඍජුව කිව්වා කියලා. ඍජුව තමයි කියන්නේ. ඇදේට කියන්නේ ඍජුව තමයි කියන්නේ. නමුත් හානවනේ. මගේ ප්‍රතිපත්තිය මම ඔබතුමාට කිව්වා. ඔබතුමාගේ ප්‍රතිපත්තිය තමයි ජනවරමකින් තොරව ඔබට අයිති නොවන වෙනත් පිරිසක් එක්ක ඔබේ දර්ශනය විශ්වාස නොකරන පිරිසක් එක්ක ඔබ දේශපාලනය කරන්න සූදානම් නෑ. අපි ගරු කරන අය ඔබේ ප්‍රතිපත්තියට. කොහොමද කරන්නේ? ඒක තමයි. එහෙනම් මේ කියන දේ විය හැකි දෙයක් නෙමෙයි නේද කියලා මං අහන්නේ. ඒක තමයි මං කිව්වේ. කිසිම අවස්ථාවක වරමක් නැතුව මම ජනාධිපති වෙන්නේ නෑ. හොඳයි. එච්චරයි. අපි කෙටි තව ඔయిత වැඩිය තව මොන ඍජු වෙන්නද? නෑ දැන් ඔබතුමා ඍජුව පිළිතුරු නෑ නෑ මම කවදාවත් ඇදේට උත්තර දෙන්නේ නෑ. අපි කවුද බං?